ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. There was a train to Galle at 2:30. There was a train to Galle at 2:30. ගාල්ලට 2:00ට කෝච්චියක් තිබුණා. ගාල්ලට 2:00ට කෝච්චියක් තිබුණා. ඒක පරක් වෙලා ගියා නම් අහන කෙනෙක් උත්තර දෙන්නේ ওই විදිහටනේ. There was a train to Galle at 2:30. ගාල්ලට 2:00ට කෝච්චියක් තිබුණා. We went to Peta. We went to Peta. We went to Peta කියලා කියන්නේ අපි කොටුවට ගියා. කොළඹ කොටුවට ගියා. දැන් ඔයාලට කියන්න ඕන නම් ඔයාලට ගාල්ලට ගියා. We went to Galle. We went to Galle. මාතර ගියා නම් we went to මාතර. We went to මාතර. ඒ විදිහට වෙනස් කරලා ඔයාලට හදලා කියන්න පුළුවන්. We went to Peta. අපි කොළඹ කොටුවට ගියා. Brought කියලා කියන්නේ ගෙනාව කියන එක. I brought you a doll from Colombo. I brought you a doll from Colombo. මං කොළඹින් ඔයාලට බෝනිකෙක් ගෙනාවා. පොඩි ළමයින්ට කියන්න පුළුවන් හොඳම ලස්සන වාක්‍යයක්. I brought you a doll from Colombo. වෙන කොහෙන් හරි ගෙනාව නම් අපි හිතන්නකෝ අර කිව්වා වගේ ගාල්ලෙන් ගෙනාව කියලා. From Galle. I brought you a doll from Galle. මම ගාල්ලෙන් ගෙනාවා බෝනික්ෙක් ගෙනාවා. Expected කියන්නේ අපේක්ෂා කරනවා එහෙම නැත්නම් බලාපොරොත්තු වෙනවා කියලා කියනවා. I expected happiness. මම බලාපොරොත්තු වෙන්නේ සතුට විතරයි කියලා කියන මොනවාම හරි දෙයක් කළා සතුට විතර බලාපොරොත්තු වෙන මිනිස්සු කොයිතරම් ඉන්නවද? ඒකත් අතලොස්සක් විතරයි. I expected happiness. මම බලාපොරොත්තු වෙන්නේ සතුට විතරයි. මම බලාපොරොත්තු වෙන්නේ සතුට විතරයි. I expected happiness. I didn't expect money. I didn't expect money. මම මුදල් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොනවාම හරි දෙයක් කළා මෙයා කියනවා මම මුදල් නම් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම බලාපොරොත්තු වෙන්නේ සතුට විතරයි. මම කලින් කිව්වනේ I didn't expect money. I didn't expect money. මම මුදල් බලාපොරොත්තු වෙන්නේ නැහැ. He sat under the tree and started to cry. He sat under the tree and started to cry. Under the tree කියලා කියන්නේ ගහ යට. sat කියලා කියන්නේ වාඩි වුණා කියන්නේ. He sat under the tree. එතකොට එයා ගහ යට වාඩි වුණා. ඊට පස්සේ මොකද කරේ? started පටන් ගත්තා to cry. අඬන්න පටන් ගත්තා. එයා ගහ යට වාඩි වෙලා අඬන්න පටන් ගත්තා. He sat under the tree and started to cry. He felt sad. He felt sad. ඔහුට දුක හිතුණා. දුක දැනුණා කියන එක තමයි මෙතන කියන්නේ. He felt sad. එතකොට අපි කියන්නේ කොහමද? ඔහුට සතුටු හිතුණා. සතුට දැනුණා කියලා. He felt happy. He felt happy. He felt happy. He felt sad කියලා කියන්නේ ඔහුට දුක හිතුණා කියන එක. The axe fell into the river. The axe fell into the river. axe කියලා කියන්නේ පොරව. The axe fell into the river කියලා කියන්නේ ගඟට වැටුණා. පොරව ගඟට වැටුණා. ගහ කපන්න ගියා කියලා හිතන්න මිනිස්සෙක් ගහ කපන්න ගියාට පස්සේ මොනවා හරි වෙලා මග ඇරිලා ගඟට වැටුණා පොරව. එතකොට මොකද කරන්නේ? ගහ කපන්න විදියක් නැහැනේ. The axe fell into the river. පොරව ගඟට වැටුණා. පොරව ගඟට වැටුණා. මම තේ කෝප්පයක් බිව්වා. මම තේ කෝප්පයක් බිව්වා. I drank a cup of tea. Cup of tea. මම තේ කෝප්පයක් බිව්වා. දැන් මම වතුර වීදුරුවක් බිව්වා කියන්නේ කොහොමද? I drank a glass of water. I drank a glass of water. මම වතුර වීදුරුවක් බිව්වා. එයා තේ වීදුරුවක් බිව්වා. එයා වතුර වීදුරුවක් බිව්වා. He drank a glass of water. He drank a glass of water. I had a piece of cake. I had a piece of cake. මම කේක් කෑල්ලක් කෑවා. I had a piece of cake. මම කේක් කෑල්ලක් කෑවා. ඔයා කේක් කෑල්ලක් කෑවා. You had a piece of cake. You had a piece of cake. ඔයා කේක් කෑල්ලක් කෑවා. එයා කේක් කෑල්ලක් කෑවා. He had a piece of cake. He had a piece of cake. අනේ විදිහට කියන්න. I don't need excuses. I don't need excuses. දැන් නිකමට හරි ඔයා ආයතනයේ ප්‍රධානී යටතේ වැඩ කරනවා නම් ඔයාගෙන් වැරද්දක් වුණාම ඔයාම නිදහසට කරුණු කියන්න වෙනවනේ. නිදහසට කරුණු කියනකොට තමයි එතකොට කියන්නේ I don't need excuses. මට පැහැදිලි කිරීම අවශ්‍ය නැහැ. නිදහසට කරුණු ඕනේ නැහැ කියන කතාව තමයි මෙතන කියන්නේ. I don't need excuses. Try to come on time hereafter. Try to come on time hereafter. ඊට පස්සේ හරි වෙලාවට එන්න try කරන්න. හරි වෙලා නියම වෙලාවට එන්න try කරන්න. හරිම වෙලාවට එන්න try කරන්න. Try to come on time hereafter. හරි වෙලාවට ආවේ නැත්නම් වැඩි හරියට කරන්න හම්බෙන්නේ නැහැ. ඒකට ප්‍රමාද වෙනවා. ඒක නිසා තමයි කියන්නේ try to come on time hereafter. ළමයි කඩනවා දැක්කම කියනවනේ ඔය අඬන එක නවත්තා ගන්න. අඬන එක නවත්තා ගන්න කියලා අපි කොහොමද කියන්නේ? Stop crying. Stop crying. අඬන එක නවත්තන්න. Stop crying. ඔය ආයතනයේ ප්‍රධානියගෙන් පරක්කු වෙලා ඉවිල්ලා අහනවා ඔයා am I late sir? මම පරක්කුද sir? am I late sir? මම පරක්කුද sir කියලා ඔයා ආයතනයේ ප්‍රධානියගෙන් අහනවා. A day will come for us. A day will come for us. අහලා තියෙනවද?
අපිටත් දවසක හඳ පායනවා කියලා. අපිටත් දවසක හඳ පායනවා ඉර පායනවා එහෙම කතාවක් කියලා දෙන කියන්නේ අපිටත් දවසක හරියනවා කියන කතාවනේ. ඒක තමයි මෙතන කියන්නේ a day will come for us. අපිටත් දවසක් එයි. අපිටත් දවසක් එයි කියලා අපි කියනවනේ. a day will come for us. අපිටත් දවසක් එයි. I will buy you a bicycle. I will buy you a bicycle. මම ඔයාලට බයිසිකලයක් අරන් දෙන්න. තාත්තා පුතෙක්ට කියන්න පුළුවන් කතාවන්නේ මේක. තාත්තෙක් පුතෙක්ට කියන්න පුළුවන් කතාවක්. I will give you a bicycle. I will buy you a bicycle. ඊසත් පාසන මම ඔයාලට බයිසිකලයක් අරන් දෙන්න ගන්න ඉවයි කියලා කියනවනේ. I will buy you a bicycle. Riding bicycle is a good habit. Riding bicycle is a good habit. bicycle පදින එක හොඳ පුරුද්දක් කියලා කියනවනේ. ඇඟට ගොඩාම හොඳයි. එක්සර්සයිස් එකක් විදිහටම ඇත්තටම කිව්වොත් හොඳ ව්‍යායාමයක් bicycle පදින එක. Riding bicycle is a good habit. bicycle පදින එක හොඳ පුරුද්දක්. Shall I go and see? Shall I go and see? මම ගිහිල්ලා බලන්නද? මම ගිහිල්ලා බලන්නද කියලා අහනවා නේද? මම ගිහිල්ලා බලන්නද? Shall I go and see? Somebody is knocking at the door. කවුරු හරි දොරට තට්ටු කරනවා. කවුරු හරි දොරට තට්ටු කරනවා. එතකොට තමයි කියන්නේ මම ගිහිල්ලා බලන්නද කියලා අහන්නේ. එතකොට තමයි somebody is knocking at the door. knocking කියන්නේ දොරට තට්ටු කරනවා කියන එක. at the door දොරට තට්ටු කරනවා. somebody is knocking at the door. කවුරු හරි දොරට තට්ටු කරනවා. tell him to come another day. tell him to come another day. එයාට වෙන දවසක එන්න කියන්න. එයාට වෙන දවසක එන්න කියන්න. මොකද අද දවස බිසි නම් කයත් එක්ක කතා කරන්න හම්බෙන්නේ නැහැ, මීට් වෙන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා තමයි කියන්නේ එයාට වෙන දවසක එන්න කියන්නේ. tell him to come another day. another කියන්නේ වෙන දවසක් කියන එක. someone has come to meet father. someone has come to meet father. තාත්තව හම්බෙන්න කෙනෙක් ඇවිල්ලා. තාත්තව හම්බෙන්න කෙනෙක් ඇවිල්ලා. someone has come to meet father. someone has come to meet mother. අම්මව හම්බෙන්න කෙනෙක් ඇවිල්ලා. someone has come to meet mother.